DHCP එකක් දාමුද? පුතේ මම හෙල්ප් කරන්නේ ඔයගොල්ලෝ DHCP දැම්මා නේද ඔයගොල්ලන්ගේ මේ ඉන්ඩස්ට්‍රි වර්ෂන් නීට් ආඩු එකේ. නෑ. ඇන්ඩ්‍රොයිඩ්. පුතේ මේ ඔයගොල්ලන් පේමන්ට්ස් කරපු සිචුේෂන් එක මම දෙනවද? ක්ලාස් එක. පුතේ මේ වෙනකොට ඔයගොල්ලන් ප්‍රස් පේමන්ට් එක සම්පූර්ණ ඉවර කරලා සෙකන්ඩ් පේමන්ට් එක නෙක්ස්ට් වීක් වගේ වලට ඉවර කරන්න ඕනේ. ඔයගොල්ලන් පේමන්ට්ස් කරපු සිචුේෂන් දිනනවා මම ඔක්කොම දෙන්න. DHCP එක කියවලා කරන්න මොනවා නොදන්න දෙයක් තියෙන පුළුවන් දන්න දේවල් තියෙන පුළුවන් මේක මෙහෙම ඕනේ නේ මේක මෙහෙම ඕනේ so සෝස පාට දෙන්න එපා. ගෙදර පාඩම් කරනවා. පාඩම් කරන මොනවද මේ? බය